everyone, welcome to Single Digital. අද අපි බලමු කොහොමද අපි logo එකක් design කරන්නේ මේ Canva එක පාවිච්චි කරලා. විනාඩි 5න් ඇතුලේ logo එකක් easily අපිට design කරන්න පුළුවන්. Right? So, ඔයාලා Canva account එක නැහැ නම් link එක තියෙනවා. Join in link එක තියෙනවා description එකකින්. ඒක click කරලා join වෙන්න. ඔයාලට free account එක sign up කරන්න පුළුවන්. නැත්නම් ඔයාලට මේ pro account එකට යන්න පුළුවන් 30 days trial පාවිච්චි කරලා. ඔයා මොනවද ගොඩක් social media වැඩ කරනවා නම් ඒ pro account එකට යන්න එක වාසිය තියෙනවා. because ඔයාලට ගොඩක් 60 million elements විතර ඔයාලට access හම්බ වෙනවා. videos, pictures, elements, graphics ඔක්කොමට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් pro account එකකින්. හරි? right. දැන් අපි sign up වෙමු. sign up වෙනකොට ඔයාගේ තියෙන Gmail එකෙන් ඔයා sign up වෙන්න පුළුවන්. නැත්නම් ඔයා තියෙන Facebook account එකෙන් sign up වෙන්න පුළුවන්. නැත්නම් ඔයාගේ වෙන මොනාරි email address එක තියෙනවා. ඒකත් පාවිච්චි කරලා ඔයාට sign up වෙන්න පුළුවන් මේ Canva account එකට. right? link එක තියෙනවා description එකකින්. අමතක කරන්නේ නැතුව ඒක click කරලා මේ sign up වෙන්න. මේ video එක subscribe කරන්න. අනිත් එක video එක like උත් දෙන්න. okay? අපි බලමු sign වුණාන් පස්සේ මොකද කරන්න පුළුවන් කියලා. right. දැන් අපි sign in වුණා. මම already මට pro account එකක් තියෙනවා. right. දැන් අපි sign වුණාන් පස්සේ මට තියෙන්නේ මේ create design කියලා උඩ තියෙන tab එක click කරන්න. click කරා නම් මෙන්න ගොඩක් options default options එනවා. මේ තියෙන Facebook post, Facebook කාල් මේ ඔක්කොම මේ මෙතන තියෙන 940 into 780 ඔක්කොම sizes. okay? මේක තමයි standard Facebook post size එක. මේක තමයි Facebook cover size එක. YouTube video size එක. මේ ඔක්කොම ඔයාලට Canva පාවිච්චි කරලා create කරන්න පුළුවන්. right? දැන් අපි මේ video එක අපි බලන්නේ කොහොමද logo එක design කරන ක්‍රමය. right? ඒක 500 into 500 pixel standard size තමයි logo size එක. ඒක අපි click කරනවා. right. දැන් click කරන් පස්සේ අපි Canva inbuilt editor ඒ dashboard එකට අපි එනවා. right? එතන තියෙන්නේ මේ logo option එකෙන් ගොඩක් categories Canva default විදිහට උඩ පෙන්නනවා. මේ ඔක්කොම pre-made templates, logo pre-made templates. මේ ඔක්කොම edit කරන්න පුළුවන්. මම ඔයාලට මේ ඒක පෙන්නන්නම්. for example ඔයා හිතන්නකෝ ඔයා camera business එක සම්බන්ධ වෙලා ඉන්නවා නම් ඒ food click කරා නම් right. මේ first අපි logo එක මේක choose කරමු. sample විදිහට choose කරන් පස්සේ මේ logo එක එනවා. right? මේක ඔයාලට edit කරන්න පුළුවන් ඔය ඕන විදිහට. මේ Asian food නම් ඔයාලට පුළුවන් මෙතන type කරන මේ Sri Lankan food කියලා හිතමු. Sri Lankan food. okay? ගියවනම් මේ Sri Lankan food කියලා යනවා. ඕන ඔය resize කරන්න පුළුවන්. ඔයාලට size එක පොඩි කරලා මේ move කරන්න පුළුවන් element එක මේ විදිහට move කරලා adjust කරගන්න පුළුවන්. right? ඊට පස්සේ walk කියන එක ඔයාලට ඕන නම් තියාගන්න පුළුවන්. නැත්නම් මාල් කරන්න පුළුවන්. ඕන අපිට පාවිච්චි කරන්න පුළුවන් sizzle කියලා මේ option එකක්. මේ මෙතන අපි font size එක ඕන අඩු කරමු. මෙතන උඩ තියෙන font size එක. right? ඒ විදිහට අපිට අඩු කරලා right? right? ඔයාලට වෙන මොනාරි elements මෙතන further add කරන්න ඕනේ නම් මෙතන elements එක click කරන element tab එක දෙන click කරලා මෙතන type කරන food type කරනවා. ඔයාලට food සම්බන්ධ elements ගොඩක් Canva එකකින් තියෙනවා. for example ඔයාලට හිතන්නකෝ මේ chicken නැත්නම් let us see බලමු right මේක අපි choose කරමු sample විදිහට. so මේක අපි choose කරලා ඕන මේක උඩට දාන්න පුළුවන් මෙතන for example right? හරියට ඔය ලස්සනට හදන්න පුළුවන් ඕන elements එක choose කරලා ඔයාලට හදන්න මේ options තියෙන්නේ. right? මේ නිකන් මම මේ options එක විතරයි වැඩ පෙන්නන්නේ. ඔය graphic designing කරනවා නම් නැත්නම් ඔය noise වෙන්න කුලත් ඔයාලට ඔයාගේ තියෙන idea creative පාවිච්චි කරලා ඔයාලට හදන්න පුළුවන්. ගොඩක් lazy. ඔය expert graphic designer වෙන්න අවශ්‍යකුත් නැහැ මේක පාවිච්චි කරන්න. right? හරි. බැලුවානේ අපි මේ logo එක දැන් හැදුවා. right? වෙන මොනවා text ඕන දාන්න පුළුවන්. මේ logos ඔයා Canva template එක හදන්න logos ඔක්කොම ඔයාලට 100% මේ loyalty තියෙන පාවිච්චි කරන්න. ඒක නිසා මේ කිසිම බය ප්‍රශ්න නැතුව ඔයාලට මේ template ඇතුලේ හදන්න එක ඔයාලට download කරලා පාවිච්චි කරන්න පුළුවන්. කාටවත් මේ මුක් කරන්න බෑ. okay? ඔයාලා pro account එක තියෙනවා. ඔයාලට license එක තියෙනවා. ඒක තමයි තියෙන එතන තියෙන වාසිය එක. so clash share click කරන්න. click කරන download click කරලා PNG format එකෙන් අනිත් formats උත් තියෙනවා. ඒක ඕනේ PNG එකෙන් download කරනවා. ඒක තමයි high resolution high quality format එක. click download click කරාන් පස්සේ මේක download වෙනවා. තප්පර දෙකෙන් download වෙනවා. right? මේක තමයි logo එක. right? මේක logo එක ඔයාලට website එකෙන් visiting card එකෙන් ඕන Facebook page ඕන මේකෙන් පාවිච්චි කරන්න පුළුවන්. right? අපි විනාඩි 5න් ඇතුළේ මේ logo එක හැදුවා. ඒ වගේ මේ ගොඩක් options තියෙන logos හදන්න විනාඩි 5න් ඔයාලට එච්චර ඉක්මනට මේ හදන්න
ඕනේ කියලා පුෂ් කරන්න ඕනේ. ඔය එක ටයිම් එක අරගෙන විනාඩි 10ක් 15ක් පැය එකක් විතර අරගෙන හන්දට ඔය ක්‍රියේටිවිටි පාවිච්චි කරලා ඔය කැමති විදිහට ඔය ලෝගෝ එකක් මේ ඔය හදාගන්න. රයිට්. මේ වීඩියෝ එක මේ ඔට යූස්ෆුල් නම් මේ සබ්ස්ක්‍රයිබ් කරන channel එකට මේ අනිත් එක like button එක click කරන්න. මේ මම කලින් කිව්වා වගේ Canva sign in link එක තියෙනවා description එක. right. ඊට පස්සේ ඔය sign in වෙන්න මොනවාරි doubts තියෙනවා නම් comments එකෙන් leave කරන්න මම ඒක reply කරන්නම්. ඔයාලට මොනවාරි logo එක design කළේම ඕන නම් ඔය contact details comments එකෙන් තියාගන්න මම ඔයව contact කරන්නම්. okay thank you very much. Ayubowan from Sinhala Digital.